Hello ළමයි, everyone is welcome to our YouTube channel. අද අපි සාකච්ඡා කරන්න යන්නේ අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය 2022-2023 English paper එකේ first part එක. මුලින්ම අපි start කරමු test 1 එකෙන්. බලන්න test 1. The instructions below are to be displayed at each place given. Write the correct letter of the place in the cage given against each instruction. The first one is done for you. ඔයාලට පින්තූර කිහිපයක් දීලා තියෙනවා places විවිධ places වල instructions කිහිපයක් ඊට යටින් තියෙනවා instruction කිහිපයක් දීලා. instructions කියනවා අපි උපදෙස් වලට. ඒතර ඔයාලට තියෙන්නේ write the correct letter. write the correct letter. ලියන්න තියෙන්නේ නිවැරදි අක්ෂරය අදාළ place එකේ නිවැරදි අක්ෂරය. English අක්ෂරය ABCD කියලා තියෙනවා English letters. එතකොට අපි මෙතන instruction එක කියවලා අදාළ English letter එක අපි මෙතන මේ cage එකේ මේ box එක ඇතුලේ අපි ලියන්න තියෙන්නේ. අපි හරියට නිවැරදිව අනිවාර්යෙන් බලන්න ඕනේ මෙතන අපි මොකද්ද කරන්න තියෙන්නේ කියලා letter එකද නැත්නම් ලියන්න තියෙනවද ඒක අනිවාර්යෙන් බලන්න ඕනේ. අපි පළවෙනි instruction එක කියවන්න කලින් අපි pictures ටික බලලා ඉමු places ටික. මේ ඒ picture එකේ තියෙන්නේ අපිට පෙනෙන විදිහට විද්‍යාගාරයක් laboratory. B picture එක අපි ඒක දිහා බලපුවහම අපිට පේන්නේ computer lab එකක් computer room එකක් වගේ. C picture එක බලපුවහම පොත් ගොඩක් තියෙනවා අනිවාර්යෙන් මේ පුස්තකාලයක් library. D අපිට නිශ්චිත place එකක් හිතා ගන්න බෑ. හැබැයි කීප දෙනෙක් පොලිමේ ඉන්නවා යම් කිසි දෙයක් ගන්න හරි මොකකට හරි. E picture එක බලපුවහම මේක අපිට පේනවා pool එක පීනමින් විනෝද වෙමින් ළමයි කීප දෙනෙක් ඉන්නවා. F picture එක බලපුවහම එක classroom එකක් කියලා අපිට පැහැදිලිවම පේනවා. අපි instructions විතර මේවා places තියෙන places වල pictures මෙතන instructions තියෙනවා. එතකොට අපි බලමු පළවෙනි instruction එක. Borrow 2 books at a time. Borrow 2 books at a time. Borrow 2 books. පොත් දෙකක් රැගෙන යනවා at a time එක වෙලාවක. මෙතන borrow කියන්නේ රැගෙන යන්නේ తాවකාලිකව. ඒ කියන්නේ අපි මුදලට මිලදීගෙන රැගෙන යනවා නෙමෙයි తాවකාලික ප්‍රයෝජනයට පොත කියවන්න ආපහු ගෙනත් දෙනවා අපි. ඒ අවස්ථාවලදී අපි කියනවා borrow කියලා. ඒකට අපිට අනිවාර්යෙන් ගැලපෙන්නේ library. answer එක already දීලා තියෙනවා. එතකොට එතනට answer C එන්නේ library. අපි second instruction එකට යමු. Wait in a queue for your turn. Wait කියන්නේ රැඳී සිටින්න. රැඳී සිටිනවට අපි wait කියනවා. In a queue පෝලිම. queue කියන්නේ පෝලිම. ඒතර පෝලිමක රැඳී සිටිනවා for your turn. ඔබගේ අවස්ථාව වෙනකම්. එතකොට ඒකට අපිට අනිවාර්යෙන් ගැලපෙන්නේ මෙතන අපිට තිබ්බ queue එක පෝලිම. මෙතන රැඳී සිටිනවා කීප දෙනෙක්. answer එක මෙතනට එන්නේ අනිවාර්යෙන්ම D. තුන්වෙනි instruction එකට යමු. Keep the classroom neat and tidy. පන්ති කාමරය තබා ගන්න. keep කියන්නේ තබා ගන්නවා. Keep the classroom neat and tidy. neat කියන්නේ පිරිසිදුව. neat කියන්නේ පිළිවෙලකට and tidy කියන්නේ පිරිසිදුව. එතකොට පිළිවෙලකට පිරිසිදුව පන්ති කාමරය තබා ගන්න. ඒතර ඒකට අනුව අපට අනිවාර්යයෙන්ම F ගන්න පුළුවන් classroom එක. අපි යමු fourth instruction එකට. Do not smell or taste chemicals. Do not smell. smell කරනවා කියන්නේ අපි ගඳ සුවඳ බලනවා. taste කරනවා කියන්නේ අපි රස බලනවා. ඒකට do not කරන්න එපාලු. ගඳ සුවඳ බලන්නවත් රස බලන්නවත් chemicals වල. අපි දන්නවා රසායන ද්‍රව්‍ය. ඒවා තියෙන අනිවාර්යයෙන්ම මෙතන මෙන්න මේ laboratory. laboratory එකේ තියෙන්නේ. ඒ answer ගෙන්නේ A. හතරවෙනි එකට answer එක මෙතන A තමා එන්නේ. අපි පස්වෙනි එකට යමු. පස්වෙනි එකට ගියපුවම පස්වෙනි එකේ තියෙනවා do not bring pen drives into the computer room. Do not bring pen drives into the computer room.
අනිවාර්යයෙන්ම මෙතන පැහැදිලිවම තියෙනවා computer room කියලා. අපිට answer එක අනිවාර්යෙන් දාන්න පුළුවන්. do not bring pen drives කියන pen drives ගේන්න එපා. bring කියන්නේ ගේනවට do not ගේන්න එපා. into තුලට computer room. පරිගණක කාමරය තුල. එතකොට answer එක අපිට B ගන්න පුළුවන් කෙලින්ම. Sixth one, do not run. The area is slippery. Do not run. දුවන්න එපා. The area is slippery. මේ ප්‍රදේශය ලෙස්සන සුළුයි. slippery කියන්නේ ලෙස්සන සුළුයි. එතනට අනිවාර්යෙන් answer එක එන්නේ E pool එක. answer එක එන්නේ E pool එක. අපිට දෙවෙනි එකට answer එක ආවා D. තුන්වෙනි එකට අපිට answer එක ආවා F. හතරවෙනි එකට අපිට answer එක ආවා fourth one A. පස්වෙනි එකට අපිට answer එක ආවා computer room B. හයවෙනි එකට අපිට answer එක ආවා slippery ප්‍රදේශයේ pool එක E. ඔන්න ඒ වගේ අපි answers complete කරා පළවෙනි test එකේ. ඒක හැම පාරකම වගේ පළවෙනි test එකේ ඔයාලගෙන් check කරන්නේ අනිවාර්යයෙන්ම මේ reading test එකක් තමා දෙන්නේ. කියන ඔයාලගේ කියවීම reading capacity එක ඔයාලගේ check කරනවා පළවෙනි test එකෙන් පින්තූර කිහිපයක් දීලා instruction හෝ යම්කිසි දෙයක් ඊට යටින් දීලා ඒතර අදාළ එක ඔයාලට ගලපන්න match කරන්න තියෙන්නේ. හරි. අපි යමු test 2 එකට. test 2 එක fill in the blanks in the following dialogue using the words given in the box. Write the letter of the correct word in the space given. The first one is done for you. පළවෙනි එක ඔයාලට කරලා දීලා තියෙනවා. The first one is done for you. Fill in the blanks. හිස්තැන් පුරවන්න in the following dialogue. පහත තියෙන dialogue එකේ using the words වචන භාවිතා කරමින් given in the box. මේ කොටුව තුල දීලා තියෙන. Write the letter. ඔන්න letter එක තමයි ලියන්න තියෙන්නේ. මෙතන පැහැදිලිව ඔයාලා බලන්න මොකද්ද කරන්න තියෙන්නේ. එක්ක ඔයාලට සම්පූර්ණයෙන් ලියන්න තියෙනවද? English letter එක ලියන්න තියෙනවා. මෙතන පැහැදිලිවම කියනවා write the letter of the correct word. නිවැරදි වචනේ in the space given. අපිට දීලා තියෙන හිස්තැන් වල. The first one is done for you. මෙතන අපි box එකේ බලපුවාම පැහැදිලිවම අපිට අපි පුළුවන් නම් exam එකේදී අපි ඉක්මනට මෙන්න මේ කොටුවේ දීලා තියෙන මේ වගේ තේරුම් ටික පැන්සලකින් හරි ලියා ගන්නවා නම් හොඳයි. A holidays. holidays කියන්නේ අපි සරල අදහස දන්නවා නිවාඩු කාලය. early කියන්නේ අපි සරල අදහස කියන්නේ කලින් idea එකක් තමයි එන්නේ. see photo වල හැමෝම දන්නවා ඡායාරූප. also අපි කියනවා මේකත් එයත් කියන්න අපි also ගන්නවා. එතකොට beach වෙරළ lot ගොඩ a lot කියන්නේ ගොඩක් කියන්න අපි. එතකොට මෙතන අපි ඒ ටිකේ සරල අදහස තේරුම සිංහල තේරුම අපි ගත්තා. ඒතර අපි යම් පළවෙනි ඩයලොග් එක මුලින්ම පටන් ගන්නේ සිල්වා කියනවා මොකද්ද කියන්නේ? is this your album? මේක ඔයාගේ ඇල්බම් එකද? ඇල්බම් එකක් කියන්නේ අපි කියන්නේ පින්තූර අපි පරණ පින්තූර අපි ගහපු පින්තූරේ එකතු කරලා එකතුවක් තියෙන එකට අපි කියනවා ඇල්බම් එකක් කියලා. අපි pictures අපේ photos එකතුවක්. is this your album? මේක ඔයාගේ ඇල්බම් එකද කියලා අහනවා සිල්වා. I'm sure this is you in the first. I'm sure මට විශ්වාසයි this is you මේ ඔයා in the first පළවෙනි මොකේද? in the first answer එක දීලා තියෙනවා see in the first photo. in the first photo පළවෙනි ෆොටෝ එකේ ඉන්නේ ඔයා කියලා මට විශ්වාසයි කියලා කියනවා සිල්වා. ඊට ෆාතිමා කියනවා yeah. oh that is in front of my grandparents house on the ඊට පස්සේ අපිට blank එකක් දීලා තියෙනවා. that's in front of my parents house. my grandparents house. මගේ grandparents මගේ ආච්චිගේ සීයාගේ ගෙදර ඉදිරි පිට that is in front of ඉදිරි පිට තමයි කියන්නේ on the කියලා අපිට දීලා තියෙනවා. on the කියලා මෙතන idea එක දීලා තියෙනවා අපිට ගන්න පුළුවන් on the holiday
හොලිඩේ අපි ඔල්රෙඩි නෑ හොලිඩේ අපි ගත්තේ නෑ අපට හොලිඩේ මෙතන ගන්න බෑ ඔන්ද හොලිඩේස් කියලා ඒලි කොහොමත් එතට ගැලපෙන්න ෆොටෝ ගැලපෙන් නැහැ ඕල්සෝ ගැලපෙන්න නැහැ බීච් ඔොන්ද බීච් කියනක ගැලපෙනව යම් තාක්තුරට ලොට් ඔොන්ද ලොට් කියනක කොමත් ගැලපෙන්න්න තකට ඔොන්ද බීච් කියල ගන්න පුළුවන් තකොට that's in front of my grandparents house ඒක අපේ ආච්චිලයි සියලයි ගෙදර ඉදිරිපිට ඔන්ද බීච් එක යන්නේ බීච්චක අසබඩ වෙරලා අසබඩ කියනතම එතන ඔොන්ද කියනකින් අයිඩියක දීලා තියෙන් මෙතන්ට එන්නේ අපට ආන්සක් ගන්න පුළුවන් බීච් we used to මේ we used to කියන්නේ විශේෂ ග්‍රම පොයින්් එකක් පුරුදුව සිටියා කියන්න අපි භාවිතා කරනවා used to හරි තකොට මෙතන්ට අනුව we used to spend අපි පුරුදුව සිටියා spend කියන්නේ ගත කරන්න a few days දින කිහිපයක් දෙය එහෙ ඒ කියන්නේ අර අපේ ආච්චිලාගේ සියලයි ගෙදර during කියන්නේ අතරතුරදී කියන්න අතරතුර මොකක් අතරතුරද during school මොකක්ද අපිට ගන්න පුළුවන් first one ගමු during school holidays ගන්න පුළුවන් පාසල් නිවාඩු කාල අතරතුරදී අපි පුරුදුව හිටියා දින කිහිපයක් ගත කරන්න ආච්චිලාගේ සියලයි ගෙදර ඒක ගැලපෙනවා during school holidays school early ගැලපෙන්නේ during school photo අරන් තියෙන්නේ also ගැලපෙන්නේ lot ගැලපෙන්නේ එතකොට අපි එතන ආන්සර් ගත්තා third one holidays අපි මෙතන ආන්සර් එක දාමු second one එකට අපි ආන්සර් එක ගත්තේ on the beach කියලා on the beach ආන්සර් එක ගත්තා අපි යමු third one එකේ ආන්සර් එක අපට ආවා holidays හරි අපි third one completed අපි යමු සිල්වා කියනවා wow I'm sure you would have enjoyed ඔබ සතුටු වන්නට ඇති කියන එක තමයි එතනින් අයිඩියා එක දෙන්නේ you would have enjoyed ඔබ සතුටු වන්නට ඇත ඔබ සතුටු වන්නට ඇති මට විශ්වාසයි ඔබ සතුටු වන්නට ඇති you would have enjoyed දැන් අපට බලමු එතන චෙක් කරලා early ගැලපෙනවද නෑ also ගැලපෙනවද නෑ a lot අපට එච්චරයි ආන්සර්ස් ගන්න පුළුවන් මෙතනින් අපි අනිත් ඒවා අරන් තියෙන්නේ එහෙනම් a lot නේ ගොඩක් මට විශ්වාසයි ඔයා සතුටු වෙන්නට ඇති ගොඩක් කියලා තමයි එතන අයිඩියා එක දෙන්නේ. එතකොට මෙතන a lot. අපි යමු next one. Fatima කියනවා yeah we always have a great time. අපිට always කියන්නේ සෑම විටම හැම වෙලේම had a great time. හොඳ කදිම වෙලාවක් තිබුණා කියලා තමයි කියන්නේ. කියන්නේ යාලා හොඳට enjoy කරලා කියන එක තමයි එතනින් අයිඩියා එක අපිට දෙන්නේ. every day හැමදාම we used to එතනත් ඔන්න we used to තියෙනවා. අපි පුරුදුව හිටියා get up කියන්නේ අපි අවදි වෙනවා නැගිටිනවා. නේ උදේට get up blank අපිට එතන ආන්සර් එක මොකද්ද ගන්න පුළුවන්. get up holidays බෑ ඒවා අපි අරගෙන තියෙනවා දැනටම get up also ගන්න පුළුවන්ද බෑ. එතකොට අපිට ආය ඉතිරි වෙලා තියෙන්නේ early. ඒතර get up early කියන එක තමයි අපිට ගන්න වෙන්නේ. get up early කියන්නේ එතකොට කලින්ම නැගිටින්න පුරුදු වෙලා හිටියා. and walk ඇවිදිනවා along the beach. along කියන්නේ දිගේ. මොකක්ද දිගේද? the beach. beach එක වෙරළ දිගේ. collecting seashells මොනවා එකතු කරමින්ද? collecting එකතු කරමින්. collect කරනවා කියන්නේ අපි එකතු කරනවා. මොනවා seashells මේ seashells කියන්නේ සිප්පි කටු මුහුදු කටු වලට කියන අපි එතකොට fourth one හතරවෙනි එකට අපට ආන්සර් එක ගත්තා enjoyed a lot පස්වෙනි එකට get up early get up early හරි ආන්සර් එක ගත්තා. ඊට මෙතන අපි යමු hey සිල්වා කියනවා hey I blank collecting seashells when I was small.
අපට ආන්සර් එක එකයි ඉතුරු වෙලා තියෙන අපිට අනිවාර්යෙන් එතෙන්ට එන්නේ also කියලා ගන්න පුළුවන්. hey I also කියන එතකොට මමත් උත් කියන්නේ මමත් එම hey I also collected මමත් එකතු කරා collected එකතු කරා past tense එක seashells සිප්පි කටු when I was small මම කුඩා කාලේ I was small past එකෙන් තියෙන්නේ was දාලා I was small මම කුඩා කාලේ ෆාතිමා කියනවා really ඇත්තටම we all have had same hobbies haven't we සිල්වා කියනවා yes of course isn't it great කියලා මේ කන්වර්සේෂන් එක නවතිනවා. එතකොට අපි ආන්සර්ස් අපි පැහැදිලිවම ගත්තා. සියලුම බ්ලැන්ක්ස් වලට. මම හිතනවා ටෙස්ට් 2 එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. අපි යමු ටෙස්ට් 3 එකට. ටෙස්ට් 3. ටෙස්ට් 3 එකේ ඔයාලගේ චෙක් කරලා තියෙන්නේ ඔයාලගේ බලමු හැම පේපර් එකේම ගොඩක් වෙලාවට ටෙස්ට් 3 එකේ පාස්ට් පේපර්ස් වල එන්නේ පික්චර් එකක් දීලා ඒක ඔයාලට බ්ලැන්ක්ස් දෙනවා බ්ලැන්ක්ස් පුරවන්න ෆිල් කරන්න තමයි එන්නේ. බලමු ටෙස්ට් 3 study the picture and fill in the blanks in the paragraph using the words given in the box. Write the letter of the correct word in the blank. The first one is done for you. Study the picture කියන්නේ පින්තූරය අධ්‍යයනය කරන්න and fill in the blanks. හිස්තැන් පුරවන්න in the paragraph. යටින් අපිට paragraph එකක් දීලා තියෙනවා. මේ තියෙන paragraph එකක් දීලා තියෙනවා. ඊට පස්සේ කියනවා using the words given in the box. භාවිතා කරමින් භාවිතා කරමින් the words වචන given in the box. මෙන්න මේ box එකේ දීලා තියෙනවා. Write the letter අන්න. එතනත් ලියන්න තියෙන අනිවාර්යෙන් මෙතන letter ටික තමයි. English letter ටික ලියන්න තියෙන්නේ. Of the correct word in the blank. The first one is done for you කියලා තියෙනවා. අපි මුලින්ම මේක දැක්ක ගමන් අපි පොඩ්ඩක් පික්චර් එක දිහා පොඩ්ඩක් බලලා අපි පොඩි අවබෝධයක් ගන්න ඕන. අපිට මෙතන පේනවා යම්කිසි දෙයක් සිද්ධ වෙනවා මේ ගමක මේ කැමරාන් එනවා ගෑනු කෙනෙකුයි කියන්නේ පිටුම මේ එයාගේ දුව මොනවාරි කැමරාන් එනවා මේ කරත්තයක් යනවා කොනෙක් බැඳපු මෙතන මොන හරි පොළනවා වී වෙන්න ඇති මෙතනත් තුන් දෙනෙක් මෙතන වැඩ කර කර ඉන්නවා කමතක් වගේත් පේනවා මෙතන බලපුවාම තමයි අපිට පේන්නේ අපි යමු දැන් මෙතන අපි සාමාන්‍යයෙන් ඔයාලා මෙතනත් ඔයාලා පටගාලා වලට එම පුළුවන් නම් ඉක්මනින්ම මෙතන මේ වගේ සිංහල තේරුම් ටික පැන්සලකින් හරි පටගාලා ලියාගත්තා නම් ඒක ගොඩක් හොඳයි ඔයාලට එතකොට අරවට ආන්සර්ස් දාන්න පහසු වෙනවා යටින් බ්ලැන්ක්ස් වලට. එතන A memorable කියන්නේ අපි memorable කියලා කියන්නේ unforgettable වගේ unforgettable memorable අමතක නොවන memorable කියන්නේ busy කියන්නේ කාර්යබහුලනේ busy meals කියන්නේ ඉතින් ආහාර woman ගැහණියටනේ ගැහණු කෙනාට අපි කියන්නේ head ඔළුවනේ හිස there එහෙ නේ බුලෙක් කියන්නේ අපි ගොනෙක්ටනේ කියන්නේ බුලෙක් season කියන්නේ සමය කාලය නේ to කියන්නේ ඒකෙත් අර also කියන idea එක තමයි එන්නේ උත් අය අපි ගොඩක් to අපි කියන්නේ you are too much you are too much ඕනවට වැඩි ඔයා එතන idea එක දෙන්නේ ඔයා ගොඩක් ඕනවට වැඩි කියන්නේ you are too much එතකොට ඒ වගේ ඒ පැත්තරත් අපි කියනවා දැන් උත් also කියන idea එකක් දෙනවා carrying කියන්නේ රැගෙන යෑම රැගෙන යනවට carry කියලා කියන රැගෙන යනවා road පාර අපි දන්නවා අපි එතකොට යම් paragraph එක බලමු කියවලා I recently කියන්නේ මෑතකදීනේ I recently visit කරනවා කියන්නේ අපි කොහරි යනවා visit කරනවා කියන්නේ අපි I recently visited මම මෑතකදී ගියා a village නේ ගමකට I recently visited a village and this is the picture මේක තමයි පින්තූරය that I drew මම ඇඳපු for an art competition එකට චිත්‍ර තරඟයකට recollecting a scene of my visit කියන්නේ මම දැක්ක scene එක මම ගමකට ගියා කියවනේ එහෙදි දැක්ක scene එක
මගේ ගමනේ සීන් එක recollect නැවත එකතු කරමින් මම මෙන්න මේ විදිහට චිත්‍රයට නැගුවා කියලා එයා කියනවා. This is a paddy field. This is a paddy field. මේක පැඩි ෆිල්ඩ් එකක් කියලා කියන පැඩි ෆිල්ඩ් එකක් කියන අපි කියන්නේ වෙලක් කුඹුරක් පැඩි ෆිල්ඩ් එකක්. ඒතකොට මෙතන පැඩි ෆිල්ඩ් එකක් තමයි මේක. During the harvesting අතරතුරදී කියනවා during the harvesting කියන අපි කියන්නේ harvest අස්වැන්නට අපි කියන්නේ harvest එක. ඒතර මෙතන harvesting කියන්නේ මෙතන අයිඩියා එක දෙන්නේ අස්වැන්න නෙලන. අස්වැන්න නෙලීමේ harvesting during the harvesting. එතකොට මෙතන ආන්සර් එක අපිට දීලා තියෙනවා H. H කියන්නේ මෙතන තියෙන season සමය අස්වැන්න නෙලීමේ කාලය සමය තමයි මේ. ඒතර during the harvesting season. Two men පිරිමින් දෙදෙනෙක් and a woman ගැහැණු කෙනෙක් are working වැඩ කරමින් ඉන්නවා කියනවා are working blank. මොකක්ද අපිට එතන ගන්න පුළුවන් ආන්සර් එක? memorable ගැලපෙන්නේ නැහැ. working busy ගැලපෙන්නේ නැහැ. working meals ගැලපෙන්නේ නැහැ. working head ගැලපෙන්නේ නැහැ. working there working there ගැලපෙනවා. එතකොට working there කිව්වේ කොහෙද? there is a paddy field නේ. paddy field එකක් තියෙනවා වෙලක් තියෙනවා කිව්වා. කුඹුරු යායක් during the harvesting අස්වැන්න නෙලන during the harvesting season නේ. two men and a woman are working there. කොහෙද? paddy field එකේ තමයි එතකොට ඒ දෙන්න මේ වැඩ කර ඉන්නේ නේ. two men are එතකොට ඔන්න කියනවා ඊට පස්සේ ඊළඟට two men පිරිමින් දෙදෙනෙක් are මොකද්ද? අපිට කියනවා two men are blank with winnowing paddy. winnowing කියන්නේ මෙතන winnowing පොළනවට අපි කියන්නේ winnowing පෙලීම. එතකොට winnowing කියන්නේ ing දාලා එතකොට එතන gerund එකක් හැදලා තියෙන gerund එකක් කියන ing වලින් හැදෙන නාම පදයක් හැදෙන්නේ. ක්‍රියාපදයක් අපි ගත්තොත් eat කියන්නේ කනවා. එතකොට ඒක ක්‍රියාපදයක් නේ. එතකොට eating කියන්නේ එක gerund එකක් වෙනවා. එතකොට ඒක නාම පදයක් බවට පත් කරන්න පුළුවන් ing දාලා. එතකොට කෑම එතකොට ඒක නාම පදයක් විදිහට ගන්න පුළුවන්. එතකොට ඒක අපිට කතෘ විදිහටත් වාක්‍යයක තියන්න පුළුවන් gerund එක. එතකොට මෙතන gerund එක winnowing paddy. පෙලීම පොළනවා පෙලීම වෙනවා. එතකොට පෙලීම. එතකොට මෙතන two men are with winnowing paddy. මේ පෙලීමත් සමග මොකක්ද වෙලා තියෙන්නේ? two men are memorable ගන්න බෑ busy. two men are busy ගන්න පුළුවන්. two men are busy with winnowing paddy. පෙලීමත් සමග. The blank is helping them. උදව් කරමින් ඉන්නවා උන්ට by collecting paddy. මේ එකතු කරමින් into gunny bags. gunny bags කියන්නේ මේ ගෝනි වලට ගෝනි බෑග් තියෙන. එතකොට ගෝනි වලට අපි කියනවා gunny bag. into මොනව තුලටද? මේ ගෝනි බෑග් වලට තුලට collecting paddy. එකතු කරමින් මේ උදව් කරමින් ඉන්නවා උන්ට. කවුද උදව් කරමින් ඉන්නේ? මෙතන අපි පැහැදිලිවම පේනවා මෙන්න මේ ගැහණු කෙනෙක්. මෙතන අපිට තිබ්බනේ woman මේ තියෙන woman. එතකොට අපිට මෙතන ආන්සර් එක දාන්න පුළුවන් woman. The woman is helping them by collecting paddy into gunny bags. Another woman. ඔන්න අනිත් ගැහණු කෙනා. අපිට ඉතින් ආය ගැහණු කෙනෙක් ඉන්නේ මෙයා. Another woman is bringing their රැගෙන එනවා bringing their ඔවුන්ගේ ඔවුන්ගේ මොනවද? අනිවාර්යෙන් ඔවුන්ගේ දැන් කෑමනේ අරගෙන එන්නේ නේ. කෑම අරගෙන ඉන්නේ. අපි කෑම තිබ්බ අපට ආහාර meals. ඒක bringing their meals කොහෙටද? එතන අදාළ නැහැ. bringing their meals in a reed box. reed box කියන්නේ මේ reed කියන්නේ අපි බටර් පන් වලින් සෑදුණු පෙට්ටි box කියලා තියෙන්නේ. පන් වලින් සෑදු පෙට්ටි වලට කියනවා reed box. එතකොට මේ පන් වලින් හදපු මේ පේනවනේ පෙට්ටියක ඉස්සර කාලේ ගෙනාපු විදිහට තමයි ඉස්සර කාලේ සිදුවීමක් වගේ ඒ කාලේ ගේන්නේ පන් වලින් හදපු පෙට්ටි වල කෑම. එතකොට මේ පෙට්ටි එක තමයි ගෙනල්ලා තියෙන්නේ kept on her. kept කියන්නේ තබාගෙන. මෙතන අපිට කියන්න පුළුවන් තබාගෙන on her. එයාගේ මත මොකක් මතද? on her
on her memorable ගන්න බෑ. on her busy ගන්න බෑ. meals ගන්න බෑ. on her head හිස මතනේ. එතකොට මෙතන ඉන්නේ අපට on her head ඇයගේ හිස මත. අපි මෙතන ආපු ආන්සර් ටික මම පට ගාලා දාන්නම්. අපට මෙතනට ආවා working there. මෙතනට අපට ආවා third one busy. Fourth one the woman. අපට ආවා fifth one their උන්ගේ කෑම their meals. මෙතනට ආවා on her head නේ හිස මත. අපි එතන ආන්සර්ස් ටික මම දැම්මා. මම උඩ එකටත් මම දැම්මා කියලා මට දැම්මා. හරි. අපි යමු ඉස්සරහට. a little girl චූටි ගෑල් ළමෙක් මෙතන ඉන්නවා මේ පොඩි ගෑල් ළමෙක් is walking ඇවිදමින් ahead of her. ahead ඉදිරිපසින්නේ of her ඇයගේ අර ගැහැණු කෙනාගේ. she is also කියන්නේ එතකොට ඇයත් she is also ඇයත් blank a basket එකක් which seems to be අපි මෙතන ඉවර කළා එතකොට she is also a basket එකක් මොකක්ද එයා කරන්නේ memorable ද busy අපි ගත්තා meals ගත්තා woman ගත්තා head ගත්තා there ගත්තා bullock ගත්තේ නෑ ගැලපෙන්නේ නෑනේ bullock season අරගෙන to ගැලපෙන්නේ නෑ carrying rod එතකොට අපි මෙතන කොහොමද දෙන්නේ she is also rode a basket ගැලපෙන්නේ නෑනේ she is also carrying රැගෙනේමින් නේ she is also carrying a basket මේ basket එකක් රැගෙනමින් ඉන්නවා which seems to be which කියලා එතකොට idea කරන්නේ මේ basket එකක් අරගෙන ඉන්න එතකොට ඒක පේන විදිහට seems to be පේන විදිහට මොකක්ද seems to be 8 blank එක මෙතන තියෙනවා එහා පැත්තෙන් heavy for her heavy කියන්නේ බරයිනේ for her ඇයට බරයි පේනන විදිහට එතකොට මොකක්ද which seems to be busy memorable ඒ ටිකම අපිට ගන්න බෑ. දැන් මෙතන අපිට බුලෙක් ඉන්නවා. two road නේ. ඒතර which seems to be too heavy. කියන ගොඩක් බරයි කියන ගොඩක් කියන මම කිව්ව අයිඩියා එක 2 දෙනවා. too heavy. ගොඩක් බරයි පේන විදිහට which seems to be දැනගන්න වල seems to be වලට පාවිච්චි කරන්න පුළුවන් පේනන විදිහට කියන්න. මොකක් හරි. next one a man is a නෙමෙයි a man in පිරිමි කෙනෙක් in a මොකක් හරි ඉන්නවා කියලා තමා කියන්නේ. එතකොට a man in a blank cart කියන්නේ කරත්තයක් is passing the paddy field along pass කරමින් ඉන්නවලු paddy field එක මේ වෙල pass කරමින් ඉන්නව නේද මේ කරත්තයක් නේ කරත්තයක්. එතකොට මෙතන මොකක්ද අපිට ගන්න පුළුවන් bullock නේද. මෙතන එතකොට අපිට මෙන්න මෙහෙම අයිඩියා එක තමයි දෙන්නේ. a man in a bullock cart කියන්නේ ගොන් කරත්තයට. ඒතර එතන bullock cart. එතන bullock කියන එකෙන් අයිඩියා එක දීලා තියෙන එතන නිකන් adjective එකක්. නාම පදයක්. නෑ නාම විශේෂණයක් නේ. මේ cart කියන නාම පදේ විශේෂණ කරලා තිනවා bullock cart. ගොන් කරත්තේ. a man in a bullock cart is passing the paddy field. පහු කරමින් paddy field එක. මේ වෙල් යාය වෙල. along කියන්නේ දිගේ. along the මොකක්ද දිගේද nearby කියන්නේ අසල along the road නේ ගන්න පුළුවන් along the පාර දිගේ නේ යන්නේ එතකොට along the road nearby it is really ඒක ඇත්තටම ඉතුරුනේ අපිට memorable විතරයිනේ memorable විතරයි busy ගත්තා meal ගත්තා woman ගත්තා head ගත්තා there ගත්තා bullock ගත්තා season දැන් තියෙනවා to carrying rod එතකොට අපිට ඉතුරුනේ it is really a memorable scene many who came for the exhibition appreciated my drawing එතකොට මෙතන අපිට ආන්සර් ගන්න පුළුවන් memorable මෙතන ආන්සර්ස් ටික අපි දාගෙන යමු she is also carrying මෙතන
seems to be too heavy ne. A man in a bullock cart uh, sorry ck bullock cart මෙතන along the road ne along the road මෙතන it's really a memorable scene memorable memorable කියන අමතක නොවෙන අමතක නොවෙන සිදුවීමක් memorable scene හරි memorable scene හරි අපි යමු ටෙස්ට් 4 හතරවෙනි ටෙස්ට් එකට යමු අපි අනිත් ටික අපි දැන් ටෙස්ට් 1 completed 2 completed 3 completed අපි ඔන්න ටෙස්ට් 4 එකට ආව ඉක්මනට බලමු කියවලා question එක underline the most suitable word given within brackets to fill in the each blank. The first one is done for you කියලා කියනවා. Underline the most suitable words. ඔන්න අපිට විශේෂම point එක underline කරන්න තියෙන්නේ මේකේ ලියුවොත් නම් වැරදි. Underline the most suitable word. ගොඩක්ම සුදුසු වචනේ underline කරන්න කියන්නේ given within brackets මේ brackets ඇතුලේ දීලා තියෙන වචන වලින් පළවෙනි එක අපිට complete කරලා දීලා තියෙනවා යාළුවා. බලමු අපි start කරමු. පොඩි paragraph එකක් තියෙන්නේ. In a city නගරයක there lived ජීවත් වුණාලු a girl ගැහැණු කෙනෙක් of about 5 වයස 5ක් පමණ නේද කියන්නේ. In a city there lived a girl of about 5 and she had only her mother. She had එයාට හිටියේ මේ past වලින් යන්න කියලා තියෙනවනේ lived ජීවත් වුණා. She had එයාට හිටියේ only her mother එයාගේ අම්මා විතරයි. They only කියන්නේ එතකොට පමණයි විතරයි. They own spent අපට ආන්සර් කියලා දීලා තියෙනවා spent කියන්නේ ගත කරනවා spent කියන්නේ ගත කරා ඊට පස්සේ V3 එකට ගියොත් spent ගත කරලා කියලා ගන්න පුළුවන් spends කියලා ගන්නෙ they එක අපට අනිවාර්යෙන් spends ගන්න බෑ ඒක වචන කර්තෘ එක්ක අපි ඒක වචන ක්‍රියාව ගන්නවා එතකොට අපි she ගත්තොත් she එක spends තමයි එන්නේ they කියන්නේ බහුවචන කර්තෘ කෙනෙක් එයා එක්ක අපිට අනිවාර්යෙන් ගන්න වෙන්නේ බහුවචන ක්‍රියාවක් spent මෙතනට එතකොට එයා එක්ක අපිට spend ගන්න පුළුවන් හැබැයි මෙතන spend යන්නේ ඒක වචන එක spends උනත් බහුවචන එක spend උනත් මෙතන යන්නේ past වලින් ඒ හින්දා අනිවාර්යෙන් මෙතනට එන්නේ spent they spent ඔවුන් ගත කරා their life ඔවුන්ගේ ජීවිතය happily සතුටින් though කෙසේ වෙතත් though කියන්නේ කෙසේ වෙතත් ඔයාලට උගන්වනවා මේක though කෙසේ වෙතත් though they own blank they own they have they having they had බලමු මොකක්ද දෙන්නේ කියලා many hardships කියලා කියනවා hardships කියන්නේ දුෂ්කරතා බොහෝමයක් many hardships දුෂ්කරතා ගොඩක් බොහෝමයක් එතකොට මෙතන ඉන්නේ though කෙසේ වෙතත් they haveද මෙතන past වලින් යන්නේ කියලා තේරෙනවනේ they have won't තියෙනව නෙමෙයිනේ එතකොට won't තිබුණ දුෂ්කරතා බොහෝමයක් නේ they had they having නෙමෙයි they had තිබුණා have එකේ past එක තමයි had they had many hardships දුෂ්කරතා hardships the mother who ඔන්න who දාලා අපිට කනෙක්ට් කරලා තියෙනවා තව කොටසක් the mother who worked in a hospital the works in a hospital the worked in a hospital මෙතන වැඩ කළ නේද mother who worked in a hospital hospital එක මේක past වලින් යන්නේ එතකොට අපිට worked තමයි ගන්න වෙන්නේ the mother who worked in a hospital earned only a small amount of money උපයනවට අපි කියන්නේ earn උපයනවා earned කියන්නේ එතකොට ඒක ඉපැයුවා උපයලා කියන අපි ගන්නවා
only a small amount of money. කියන්නේ money මුදල් පොඩ්ඩයි නේ උපයන්නේ. එතන මෙතන අපට ආවා worked. හරි අපි ඉස්සරහට යමු. Every rupee she සෑම රුපියලක්ම she blank was carefully spent. Carefully spent කරා කියන්නේ පරිස්සමින් වියදම් කරා. To මෙතනට එතකොට every rupee she එයා උපයපු සෑම මුදලක්ම කියන එක නේ එන්නේ. Every rupee she earned. එතකොට එයා තමයි අපිට කතෘ විදිහට ඒ කොටසම ගන්න වෙනවා. Every rupee she earned. එයා උපයපු සෑම මුදලක්ම was carefully පරිස්සමෙන් spent වියදම් කරා to මොකක් සඳහාද? පෝෂණය කරනවා. මේ feed කියන්නේ පෝෂණය කරනවා, fed කියන්නේ පෝෂණය කරා, feeds පෝෂණය කරනවා, singular form එක. එතන මෙතන spend to එක අනිවාර්යයෙන්ම එන්නේ basic form එක, base form එක එන්නේ. එතකොට මෙතනට අනිවාර්යෙන් එන්නේ to එක feedම තමයි. අපිට fed ගන්න බෑ. to එක fed එන්නේ නැහැ. past form අනිත් form එන්නේ. එතකොට ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න to එක එන්නේ අපේ normal සරලම ආකාරයම තමයි. එතකොට feed කියන එක තමයි එන්නේ. they spend to feed පෝෂණය කරන්නට her child එයාගේ ළමයව and for all other needs for all other needs අනිත් සියලුම අවශ්‍යතා සපුරන්නට තමයි පරිස්සමෙන් මෙයා මේ උපයපුවා වියදම් කරලා තියෙන්නේ. one day දවසක් while they was traveling ගන්න බෑ. they නම් were එන්නේ. ඒකේ බහු එන්න වෙන්නේ were නේ. was ගන්න බෑ. traveling ගන්න බෑ මෙතන. එතකොට they were traveling while they were traveling on travel කර ඉන්දියදී in a bus එකක travel කර ඉන්දියදී the little girl චූටි ගෑනු ළමයා bought a lottery. මොකද්ද? bought a lottery. මේ lottery කියන්නේ lottery ticket එක bought කරා. මිලදී කරගෙන තියනවා. මිලදී ගත්ත and wished that she would win the first prize. නේ එයාලා wished කියන්නේ ප්‍රාර්ථනා කරා බලාපොරොත්තු වුණා that she would on දිනාවි කියලා පළවෙනි prize එක first prize එක. ඉතින් ඔය විදිහට තමයි මෙතන paragraph එක යන්නේ. එතකොට මෙතන answers තව බලමු. මෙතනට අපිට ආවා spent නේ spent ආවා. ඊට පස්සේ අපිට දෙවෙනි එකට they had නේ past වලින්මයි ඔක්කොම යන්නේ. they had මෙතනට the mother who worked කොම යන්නේ past සම්බන්ධමයි. in a hospital earned only a small amount of money. every rupee she earned නේ was carefully spent to feed මෙතන to හින්දා to එක base form එක her child and for all other needs. one day while they were traveling නේ they were traveling in a bus the little girl bought a lottery ticket. හරි. අපි එතන answers ටික අපි completed. test 4 එකත් හරි. අපි යමු test 5 එකට. test 5 එකේ ඔයාලගේ තියෙන්නේ පොඩි paragraph එකක් දීලා ඔයාලට answers දෙන්න මේ දාලා තියෙන ප්‍රශ්න වලට ඔයාලට answers දෙන්න තියෙන්නේ. ඒ table එක fill කරන්න answers දෙන්න තියෙන්නේ. අපි කියමු question එක read the introduction given by a zookeeper. zookeeper කියන්නේ සත්වෝද්‍යාන බාරකරු. කියන්නේ අපි සත්තුවත් කියන්නේ zoo එක බාරකරුට keeper බලා ගන්න කෙනාට කියනවා zookeeper. to a group of children complete the table given. complete කරන්නලු මේ දීලා තියෙන table එක below with the information of the bird. the first one is done for you කියලා කියනවා. introduction එකක් හඳුන්වා දීමක් තියෙන්නේ මෙතන. එතකොට මෙතන ඔයාලට කෙලින්ම answers අනිවාර්යයෙන්ම මේ paragraph එකේ තියෙන එක තියෙනවාමයි.
එතකොට පැරග්‍රාෆ් එකෙන් තමයි ඔයාලට ආන්සර්ස් මෙතන දාන්න ඕනේ, වෙන කොහෙන්වත් දාන්න බෑ. ඒතර ඔයාලට මේක මාරම පහසුයි, හේතුව පැරග්‍රාෆ් එකේ උත්තර තියෙනවා. හරි. අපි මුලින්ම මෙතන පැරග්‍රාෆ් එක කියවන්න කලින් ඉක්මනට මෙතන අයිඩියා එක ගත්තොත් ඔයාලට පහසුයි අතනින් අරක කියවද්දි එතකොට ඔයාලට පටගාලා ඔලුවට යනවා මොකක්ද අතනට අරක තමා මේක තමා ආන්සර් එන්නේ කියලා අයිඩියා එක යනවා. ඒකින් හින්දා අපි එහෙම කරොත් හොඳයි කියලා මට හිතෙනවා. අපි යමු පළවෙනි එකේ නේටිව් ප්ලේස් කියන්නේ උපන්න ස්ථානය. නේටිව් මොකට හරි කොහෙට හරි මේ කියන්නේ අය සත්තු නේටිව් වෙලා තියෙනවා. ඒ කියන්නේ යාලා උපන්න ස්ථාන තියෙනවා නේ. native place. එතකොට color of feathers කියන අපි පියා අපේ සත් කුරුල්ලන්ගේ තියෙන්නේ තටු පියා තටු. එතකොට color of feathers. එතකොට මේ පියා තටු වල පාට නේ. food කියන්නේ ආහාරය. එතකොට යාලා ගන්න ආහාර මෙතන උත්තරේ එනවා. මෙතන native place එක දීලා තියෙන්නේ central and eastern south america වල තමයි මේ මෙයාලා native. life span කියන්නේ ආයු කාලය. ආයු කාලය කෙනෙක්ගේ සත්වයෙක්ගේ ආයු කාලයක් තියෙනවනේ යම්කිසි. ආයු කාලය තමයි life span කියන්නේ. life span. පස්වෙනි එකේ nesting place කියන්නේ nest. අපි nest එකක් කියන්නේ කූඩුවට. එතකොට මෙතන nesting place කියන්නේ කූඩු තනන place එක තැන. හයවෙනි එකේ nesting period කියන්නේ nesting කූඩු තනන period එක. යම්කිසි කාලයක් තියෙනවා. එක එක කුරුල්ලන්. එතකොට ඒක තමයි nesting period. දැන් ඔන්න අපි අයිඩියා එක ගත්තා ප්‍රශ්න ටිකේ. දැන් අපි කියමු paragraph එක. Hello, good morning children. Welcome to the bird paradise. I'm going to give you an introduction about hyacinth mako. Hello, good morning lamai. Welcome to the bird paradise. කුරුළු පාරාදීසයකට අපි කියනවා bird paradise. පිළිගන්නවා මේ කුරුළු පාරාදීසයට. I'm going to මම කරන්නට යන්නේ give you ඔයාලට දෙන්න an introduction හඳුන්වා දීමක් about ගැන මොකක් ගැනද hyacinth mako. මෙන්න මේ hyacinth mako කියන කුරුළු වර්ගය ගැන introduction එකක් හඳුන්වා දීමක් තමයි දෙන්න යන්නේ. It is the largest flying species in the world. මෙයාලා තමයි ලෝකේ ඉන්න ලොකුම largestම කුරුළු වර්ගය පියාඹන කුරුළු වර්ගය කියලා තමයි කියන්නේ. It is a parrot. එයා parrot කෙනෙක් ගිරවෙක් කියන්නේ ගිරව් වර්ගයක්. හරි ගිරවෙක්. native එයා ස්වදේශිකයි කොහෙටද ස්වදේශික කොහෙද උපන් native to Central and Eastern South America. මේ Central and Eastern South America ප්‍රදේශයේ. The bird is 1 meter long. මේ කුරුල්ලා 1 meter long දිගයිලු මීටර එකක් from the top of its head. එයාගේ හිස මුදුනේ ඉඳන් to the tip of its long pointed tail. net එයාගේ පියා තටු වල අගම කොටස net අග කොටස එතන එනකම්ම දිග තමා කියන්නේ 1 meter කියලා. Its feathers එයාගේ පියා තටු are entirely blue. entirely කියන්නේ සම්පූර්ණයෙන්ම මුළුමනින්ම සම්පූර්ණයෙන්ම blue නිල් පාටයිලු එයාගේ පියා තටු. Its diet උගේ කෑම diet කියන්නේ කෑම එයාගේ its diet consist of කියන්නේ අඩංගු වෙලා තියෙනවා මොන වගේද අඩංගු වෙලා තියෙන්නේ කියලා. එතකොට ඉස්සරහින් කියනවා consist of nuts කියන්නේ අපි ගෙඩි බීජ ගෙඩි nuts from specific palm species. විශේෂ තල් විශේෂයක ගෙඩි තමා මෙයාලා කෑමට ගන්න. Hyacinth mako has a very strong beak. එයාලට තියෙනවලු ගොඩක් ශක්තිමත් හොටක් beak එකක් for eating nuts and seeds. එයාලට ගෙඩි සහ මේ ඇට වර්ග කන්න. It can live එයාලට ජීවත් වෙන්න පුළුවන්ලු for 30 to 50 years. අවුරුදු 30ත් 50ත් අතර ඔන්න life span එක කියවුණා. Macaws nest මේ macaws ලගේ nest කූඩු in hollows in trees. hollows කියන්නේ අර බෙන in trees ගස්වල බෙන වල තමයි මෙයාලගේ එතකොට nest කූඩු තැනෙන්නේ high up from the ground. කියන්නේ පොළොව මට්ටමේ ඉඳන් උඩින් high up උඩින් තමයි මෙයාලගේ කූඩු තැනෙන්නේ. From July to December. එතකොට ඔන්න කාලයක් කිව්වා මේ එයාලා nesting කරන කූඩු තනන මේ ජුලයි ඉඳන් ඩිසෙම්බර් මෙන්න මේ කාල අතරතුරදී. එතකොට hyacinth mako is one of the most colorful and attractive birds in the world. ලෝකේ ඉන්න
එක most colourful ගොඩක්ම colourfulම කියන්නේ ලස්සනම and attractive ආකර්ශනීයම කුරුළු වර්ගවලින් එක් වර්ගයක්ලු මේ hyacinth macaula කියන අය ලෝකයේ. If you are interested in finding more information about birds ඔයාලා කැමති නම් තව හොයන්න මේ සම්බන්ධ තොරතුරු visit our information center near the exit gate. පිටවීමේ ගේට්ටුව අසල තොරතුරු ලබා දෙන සෙන්ටර් එක ගාවට යන්න කියලා කියනවා. අන්න ඕක තමයි එතකොට මේ සූ කීපර් කියපු ඉන්ට්‍රොඩක්ෂන් එක. මේ පැරග්‍රාෆ් එකක් අපිට වගේ දීලා තියෙන්නේ. එතකොට අපි යමු මෙතන questions වලට. native place එක අපිට already දීලා තියෙනවා. Central and Eastern South America. Color of feathers. මේ පියා තටු වල පාට. එතන කියලා තියෙනවානේ its feathers are entirely blue. සම්පූර්ණයෙන්ම නිල්. එතකොට මෙතනට අපිට ආන්සර් ගන්න පුළුවන් entirely blue. නැත්තම් මෙතන ඔයාලා blue විතරක් තිබ්බත් ආන්සර් එක හරි. මම ලියනවා entirely blue. හරි. අපි යමු food. එතකොට යාගේ කෑම food මොනවද food? එතන කිව්ව food මොනවද? Its diet consists of nuts from species specific palm species. එතකොට අපිට ලියන්න පුළුවන් consists of nuts from specific palm species consist of nuts from specific palm species. ඔන්න ආන්සර් අපි ගත්තා. life span ආයු කාලය අපිට දීලා තියෙනවා for 30 to 50 years නේ. මෙතන දාන්න පුළුවන් 30 to 50 years. nesting place කූඩු තනන තැන nesting place එක අපිට දුන්නා මෙතන nesting place එක අපිට macaws nest in hollows in trees නේ. nest in hollows in trees. අපිට ලියන්න පුළුවන් high up from the ground. nesting period එක කාලය අපිට දුන්නා from July to December. From July to December. හරි. අපි ඒකේ ආන්සර් එකත් ගත්තා. එතකොට මේක වලට තේරෙන්නේ නැති කියනවා හිතනවා ටෙස්ට් 5 එක අපි ආන්සර්ස් ටිකත් ගත්තා. අපි යමු ටෙක්ස්ට් 6 6 වෙනි ටෙස්ට් එකට. අන්න තියෙන්නේ මෙතන ඔයාලට නෝටිස් එකක්. ඔයාලට විවිධ අවස්ථාවල දෙනවා නෝට් එනවා, නෝටිස් එනවා. නෝටිස් වලත් ඔයාලට lost නෝටිස් එනවා නැත්නම් found නෝටිස් එනවා. මෙතන දීලා තියෙන normal ඔයාලගේ නෝටිස් එකක්. මේක ඔයාලට පහසුයි. The welfare association of your school visits a children's home in the area every year to make some donations. Write a notice to be put up on the school notice board informing all the students about it. Use about 40 to 50 words. Include the date of visiting, items that can be donated, to whom the item should be handed over. බලමු කියලා. The welfare association කියන්නේ සුබ සාධන සංගමය of your school ඔබගේ පාසලේ visits කරනවලු යනවලු children's home ළමයින්ගේ ගෙවල් වලට in the area එම ප්‍රදේශයේ every year සෑම අවුරුද්දකම to make some donations. මොකටද මොකක් අරමුණු කරගෙන? එතකොට purpose එක තමයි to make some donations දෙන්න නේ. write a notice එකක් ලියන්නලු to be put up on the school notice board එකේ දාන්න
informing all students දැනුවත් කරමින් inform කරමින් සියලුම ළමයින් මේ ගැන about it භාවිතා කරන්නලු 40ක් 50ක් අතර වචන භාවිතා කරන්න කියලා තියෙනවා. එතකොට include අඩංගු වෙන්න ඕන දේවල් අපිට දීලා තියෙනවා. the date of visiting date එක අනිවාර්යෙන් include වෙන්න ඕනේ මේකේ යන දිනය නේ. item that can be donated නේ. donated කරන්න ඕන items මෙතන අඩංගු වෙන්න ඕන. අපි එයාලට දෙන පරිත්‍යාග කරන්න යන items ටික නේ. to whom the items should be handed over. handed over කියන්නේ අපි බාර දෙනවා. handed over කියන්නේ බාර දෙන්න. එතකොට මේ බාර දෙන්න ඕන whom කාටද? එයා ගැනත් අපි දන්වන්න ඕන මෙතන. ඔන්න අපි notice එක පටන් ගද්දිම අපි දන්නවා මුලින්ම notice කියලා උඩින් ලියන්න ඕන. ඊට පස්සේ තමයි අපි පටන් ගන්නෙ body එක. අන්න මෙතන පටන් ගන්න තියෙනවා the welfare association of අඹගස්වැව school. ඒතර මෙතන මේ ප්‍රෙක්ෂන් එක විදිහටම යන්න පුළුවන් the welfare association of your school. ඔන්න ඊට පස්සේ මෙතන මුලින්ම අපි ගත්තේ මොකද්ද? ඔයාලගේ මොකක් හරි සංගමයකින් හරි මොකකින් හරි මේ දෙයක් කරනවා නම් ඒක කරන්නේ ඕගනයිස් කරනවා නම් ඉවෙන්ට් එකක් හෝ. ඒතර මුලින්ම අපි පටන් ගන්නවා නම් අපිට පහසුම විදිහ නෝටිස් එකක් ලියද්දි මුලින්ම ලියනවා මෙන්න මේ සංගමය මොකේද? ස්කෝල් එකනේ දැන් හැම වෙලේම වලට ගොඩක් වෙලාවට එන්නේ. the welfare association of අඹගස්සව ස්කූල් කියලා එතකොට මෙතන ගන්න පුළුවන්. අඹගස්සව මෙතන අමතර මේක ස්පෙලිං මිස්ටේක් එකක්. the welfare association of අඹගස්සව school. එතකොට of දාලා අපිට ස්කූල් එකේ නම ලියන්න පුළුවන්. ඊට පස්සේ අපි ලියනවා අනිවාර්යෙන් මේ ටික essential ලියන්න has organized සංවිධානය කරලා තියෙනවා. has organized සංවිධානය කරලා තියෙනවා. ඊට පස්සේ තමයි අපිට අදාළ දේ ලියන්න. මෙතන නම් සංවිධානය කරලා තියෙන්නේ මොකද්ද? visits a children's home in the area නේ. එතකොට to visits a children's home in the area එම ප්‍රදේශයේ. එතකොට මෙතන ඊට පස්සේ තමයි අපි ලියන්නේ මොකද්ද මේ සංවිධානය කරලා තියෙන්නේ. එතකොට මේක තමයි සංවිධානය කරලා තියෙන්නේ. to visit the children's home in the area. ඔන්න in දාලා place එකක් ලියවා එම ප්‍රදේශයේ. ඊට පස්සේ අපි කෙලින්ම on දාලා in දාලා place එක ලියනවා. එහෙමම අපි full stop තියන්නේ නැහැ. දිගටම කරගෙන යන continue කරනවා. on දාලා අපි date එක ලියනවා on 22nd of January 2024. onwards 8 am මෙතන වලට දාන්න පුළුවන් at 8 am හරියටම නිශ්චිත වෙලාවක් නම් at 8 am. ඊට පස්සේ වලට ලියන්න පුළුවන් නැත්තම් වලට ලියන්න පුළුවන් around 8 am 8ට පමණ. නැත්තම් මෙන්න මේ වෙලාවේ ඉඳන් මේ වෙලාව දක්වා නම් from 8 am to 2 pm මෙන්න මේ වෙලාවේ ඉඳන් මේ වෙලාව දක්වා. මෙතන පොඩි ස්පෙලිං මිස්ටේක් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන onwards අපි සාමාන්‍යයෙන් දාන්නේ 8 am එකට ඉදිරිපසින්. එතකොට January 2024 අපි මෙතන onwards අයින් කරලා අපිට ඕන වලට දාන්න පුළුවන් ඕන chances තියෙනවා at අපි කියමු මෙතන at 8 am දැම්ම කියලා. at 8 am 8ට. හරි. onwards අපි මෙතන අයින් කරනවා. January 2024 at 8 am 8ට. ඊට පස්සේ අපි 2 දාලා අනිවාර්යෙන් 2 දාලා මෙතන අරමුණක් දීලා තියෙනවා නම් 2 දාලා අපි ලියනවා අරමුණ. අරමුණ මොකද්ද? to make some donations. මෙතන කියන්නේ make some donations, to make some donations, to make some donations නේ. පරිත්‍යාග කිහිපයක් සිදු කිරීම සඳහා නේ. to make some donations. you can donate books. you can donate books. ඔයාලට පුළුවන් donate කරන්න පරිත්‍යාග කරන්න පොත්, clothes, ready, towels, soups, toys and etc. එතකොට you can donate කියලා දාලා ඔයාලට donate කරන්න ඕනේ items ටික දාන්න කියලා තියෙනවා. items that can be donated. එතකොට you can donate books, clothes, towels, soups, toys and etc. කියලා ඔයාලට දාන්න පුළුවන්. The donations should be handed over. එතකොට මෙතන අපි ලියලා තියෙන මොකද්ද? to whom the item should be handed over. බාර දෙන්න ඕන කාටද කියලා තියෙනවා. එතකොට අපිට ලියන්න පුළුවන් the donations මේ පරිත්‍යාග should be handed over. බාර දිය යුතුයි කාටද? to the principal විදුහල්පතිට of our school අපේ පාසලේ before the date of visiting මේ යන දිනයට කලින් කියලා තියෙනවා. ඊට පස්සේ ලියනවා all the students are invited. ඒක අනිවාර්යෙන් අපිට students ලාට සියලුම ළමයින්ට නම් all the students are invited.
එතකොට 8 ශ්‍රේණී අපි හිතමු 11 ශ්‍රේණී ළමයිට විතරයි නම් grade 11 or the all the grade 11 students are invited එහෙම අපිට දාන්න පුළුවන් අදාළ ගැලපෙන විදිහට teachers ලටකන් teachers are invited මෙතන අපි date එක දානවා මේ පැත්තෙන් අපේ left hand එකෙන් date එක දානවා අපි right hand එකෙන් මෙතන උඩින්ම ඔයාලට පුළුවන් නම් මෙතන signature එක තමයි උඩින්ම දාන්නේ signature name එක තනතුර ඊට පස්සේ තමයි මේ මොනවාම හරි සංගමයක නම් club එකක නම් ඒක ලියනවා විදිහට පිළිවෙලට දාන්න ඔය විදිහට තමයි යන්නේ මෙතන ඔයාලට ප්‍රශ්නයක් මම හිතනවා ඇති නොවෙන්නේ නැති කියලා time එක දානවා ඔයාලට දාන්න පුළුවන් මේ onwards දාලත් ලියන්න පුළුවන් at from ඉඳන් to කියලා මෙන්න මේ වෙලාවේ ඉඳන් මේ වෙලාව දක්වා විදිහට දාන්න පුළුවන් මෙතන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ එතකොට ඔය විදිහට තමයි අපි notice එක යන්නේ ඔන්න notice එක අපි complete notice the welfare association of Amagatsa school has organized කියලා ඔන්න පටන් ගන්න අපි notice එක completed කරා හරි අපි යමු test 7 එකට test 7 එකේ ඔන්න අපිට දීලා තියෙන පොඩි paragraph කීපයක් answers දීලා තියෙනවා questions එක පහක් questions දීලා තියෙනවා ඒවට උත්තර තමයි ලියන්න තියෙන්නේ අපි කියමු question එක test 7 එකේ read the story given below and answer the questions read the story මේ story එකක් තියෙන්නේ story එකක් ඒකට කියවලා story එක given below පහත දීලා තියෙන and answer the questions මේ ප්‍රශ්න වලට උත්තර ලියන්න කියලා තමයි කියන්නේ මෙතන 1 කියලා දීලා තියෙන කොටසක් බලමු කියවලා 1 එතන 5 තියෙනවා මෙතන 10 කියලා මෙන්න මේ කොටස් කිහිපයක් අපිට දීලා තියෙනවා එතකොට මෙතන දීලා තියෙන අපට fractions පහ ඔයාලට පහසු අපි මුලින්ම කියවලා ඉමු paragraph එක a young woman was traveling in Italy තරුණ ගැහැණු ළමෙක් was traveling travel කරමින් හිටියලු in Italy වල she was in a street in Florence she was in එයා හිටියලු කොහෙද මේ street එකේ Florence street එකක තමයි ඉඳලා තියෙන්නේ admiring කියන්නේ අගය කරමින් some leather handbags leather handbags අගය කරමින් ඒ ගැන in a shop window ඔය shop window එකේ දාලා තියෙන්නේ එල්ලෙන්න එක බඩු එතකොට එතන මොකක් හරි ගන්න ගිහිල්ලා හරි එකක් admire කරමින් මෙයා ඉඳලා තියෙනවා මේ leather handbags okay suddenly හදිස්සියෙම an old woman මේ වයසක ගැහැණු කෙනෙක් touched her arm එයාගේ අත ඇල්ලුවලු and said in Italian වලින් තමයි කියලා තියෙන්නේ මොකක් හරි excuse me miss කියලා තියෙනවා yes asked the young woman yes කියලා තියෙනවා wondering what this old woman wanted මේ young woman yes කියලා තියෙන්නේ කල්පනා කරමින් wondering what this old woman wanted මොකද්ද මේ වයසක ගැහැණු කෙනාට අවශ්‍ය කියලා is there someone in your family maybe your mother called Jennifer is there someone කවුරු හරි කෙනෙක් ඉන්නවද in your family ඔයාගේ පවුලේ maybe your mother ඔයාගේ අම්මා වෙන්නත් පුළුවන් called Jennifer කියලා කෙනෙක් yes said the young woman මේ තරුණ ගැහැණු කෙනා කියලා ඕ කියලා ඉතින් ඉන්නවා ඇති my mother's name is Jennifer එයාගේ අම්මගේ නම ජෙනිෆර්ලු why how did you know that ඇයි ඔයා කොහොමද ඒක දන්නේ කියන්නේ දැන් පුදුමයනේ මෙතන එකපාරම මේ විදිහට දෙයක් වුණාම because you look exactly like the lady who taught me English මොකද්ද මේ කිව්වේ because හේතුව තමයි you look exactly ඔයාගේ පෙනුම exactly හරියටම like the lady ඒ ගැහැණු කෙනා වගේලු who taught me මට උගන්වපු taught උගන්වපු me English ඉංග්‍රීසි when I was living in Boston මම බොස්ටන් වල ජීවත් වෙමින් ඉඳියදී in 1950 දී replied the old woman මේ වයසක ගැහැණු කෙනා උත්තර දුන්නා ඊට පස්සේ කියනවා that's strange said the young woman
එක ස්ට්‍රේන්ජ් එකක් කියන අමුතු දෙයක් නේ ස්ට්‍රේන්ජ් I I come from Boston මම බොස්ටන් වල ඉඳන් but no one in my family is a teacher no one කවුරුත් නැහැලු in my family මගේ පවුලේ ටීචර් කෙනෙක් වෙන මේ ගැහැමේ young woman කියන්නේ තරුණ ගැහැණු කෙනා මේ කියනවා එම පවුලේ උගන්න මේ ටීචර් කෙනෙක් නැහැ කියන අම්මා හැබැයි ජෙනිෆර් උනාට එයා උගන්වන්නේ නැහැ දන්න එයා දන්න විදිහට උගන්වන්නේ නැහැ are you sure what විශ්වාසද ask the stranger මේ ආගන්තුකයා stranger කියන්නේ ආගන්තුකයා කවුද stranger old woman pretty sure she said එයාට අනිවාර්යෙන් sure but feeling doubtful සැකයක් සහිත හැඟීමකට කියනවා feeling doubtful සැකයක් සහිත හැඟීමක් නමුත් මෙතන සිද්ධ වෙන්නේ උගන්වන්නේ නැතත් මේ හරියටම මුණත් ඒ වගේ නමත් හරි නේ බලමු ඉස්සරහට that night back at the hotel එකේදී the young woman phoned her parents the night back at the hotel the young woman මේ තරුණ ගැහැණු කෙනා phoned her parents එයාගේ දෙමාපියන්ට කතා කරා parents home දෙමාපියන් ගෙදරට in Boston වල and she told her mother and මේ තරුණ ගැහැණු කෙනා එයාගේ අම්මට කිව්වා what had happened that day ඒ දවසේ සිද්ධ වුණ දේවල් අර කෙනෙක් හම්බෙලා කිව්ව දේවල් ටික සම්පූර්ණයෙන් කියලා her mother told that her mother එයාගේ අම්මා කිව්වා told her that එයාට for about 5 years in the 1950s she had volunteered to help foreign students to learn English මෙයා ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා තියෙනවා volunteered ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙනකොට volunteer ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා තියෙනවා to help උදව් කරන්නට foreign students ලට to learn English ඉංග්‍රීසි උගන්වන්න many of them ඔවුන්ගෙන් බොහෝ දෙනා had come to America ගොඩක් දෙනා ඇමරිකාවලට ඇවිල්ලා තියෙනවා from Italy වල ඉඳන් අපිට දැන් මෙතන paragraph මේ ස්ටෝරි එක පැහැදිලි අපි යමු questions වලට underline the correct answer what was the young woman doing in the street what was the young woman doing in the street මොකද්ද young woman මේ street එකේ ඉඳන් කරමින් හිටියේ talking to people helping older people watching handbags in shops watching handbags in shops නේ මේ shops වල handbags බලමින් තමා හිටියේ එතකොට මෙතන අපිට කරන්න කියලා තියෙන underline කරන්න කියලා තියෙන එතකොට අපි මෙතන underline කරමු මේකට ගැලපෙන්නේ watching handbags in shops who was Jennifer කවුද Jennifer කියන්නේ Jennifer කියන්නේ අරයාගේ මේ තරුණ ගැහැණු කෙනාගේ අම්මානේ the old woman නෙමෙයි the young woman's mother නේ the young woman නෙමෙයි එතකොට the young woman mother the old woman was talking about her මේ old woman was talking about her old woman වයසක ගැහැණු කෙනා was talking කතා කරමින් හිටියා about ගැන ඇයගේ කවුරු ගැනද ඇයගේ mother teacher ද sister ද ඇයගේ teacher ගැනනේ ඇයගේ teacher ගැන තමයි කතා කරමින් හිටියේ එයාගේ teacher නේ තරුණ ගැහැණු කෙනාගේ අම්මා හැබැයි old woman ගේ teacher නේ අපි යමු හතරවෙනි එකට the word them in line 12 refers to මේක සඳහන් වෙනවා refer කරලා තියෙන්නේ මොකද්ද සඳහන් අධිකින් දක්වන්නේ මොකක්ද නේ දක්වන්නේ මොකක්ද ඒ කියනවා the young woman and her mother මේ තරුණ ගැහැණු කෙනා සහ එයාගේ අම්මා කියලා කියනවා foreign students ලා කියලා කියනවා Jennifer and her student කියලා කියනවා Jennifer යාගේ ළමයිනුයි කියලා කියනවා බලමු මෙතන කියනවා many of them had come to America from Italy many of them had come to America from Italy many of them ඔවුන්ගෙන් බොහෝමයක් නේ කොයි අයගෙන්ද ඉස්සරහට අපි ආපස්සට ගිහින් බලමු she had volunteered to help foreign students
She had volunteered to help foreign students to learn English. Many of them ඔවුන්ගෙන් කිහිපය. එතකොට කවුද මේ foreign students ලා? ආන්සර් එක තමයි foreign students. foreign students තමයි ආන්සර් එක අපට ගන්න පුළුවන් හතරවෙනි question එකට. අපි යමු පස්වෙනි එකට. Which sentence is correct according to the story? මොන sentence එකද නිවැරදි මේ කතන්දරයට අනුව? බලමු පළවෙනි එක. A young woman meets an old woman who had taught her English. මේ තරුණ ගැහැණු කෙනාට හමු වුණාලු වයසක ගැහැණු කෙනෙක්. එයා උගන්වලා තියනවලු ඉංග්‍රීසි ඇයට. නෑනේ. B the young woman's mother had taught English to the old woman in Boston. එකනේ හරි. මේ තරුණ ගැහැණු කෙනාගේ අම්මා උගන්වලා තියෙනවා ඉංග්‍රීසි මේ වයසක ගැහැණු කෙනාට බොස්ටන් වල. The young woman in the story looks exactly like the old woman. No. එතකොට ආන්සර් එක අපිට ගන්න පුළුවන් මෙතන B. හරි. අපි complete කරා test 7. අපි ඔන්න first part එකේ අන්තිම test 8. Write a paragraph on any one of the following topics. Use about 50 to 60 words කියලා තියෙනවා. භාවිතා කරන්න ලු 50 60 අතර වචන. Write a paragraph. ඔන්න paragraph එකක් ලියන්න තියෙන්නේ පහත දෙකෙන් එක. බලමු A. How we should look after the elderly people. අපි කොහොමද look after රැක බලා ගන්න මේ elderly peoples ලා. මේ වැඩිමහල් කට්ටියව. A television program I watch. මම බලපු television TV program එකක් ගැන ලියන්න. එතකොට ඒක පහසුයි. එතකොට මෙතන කැමති එකක් තෝරගෙන 50 අතර ලියන්න තියෙනවා. මම තෝරගෙන තියෙනවා how we should look after the elderly people. බලමු. Taking care of the elderly is a responsibility. වගකීමක් that everyone should take. හැමෝටම කරන්න තියෙන වගකීමක් තමයි රැක බලා ගැනීම මේ වැඩිමහල් අයව. The elders වැඩිමහල් අය spend the major part of their lives in the building the and shaping our life. අපේ ජීවිතය ගොඩනගන්නට major part එකක් බහු ප්‍රධාන කොටසක් ඔවුන්ගේ ජීවිතයේ ගත කරලා තියෙනවා අපිව ගොඩනගන්නට වැඩිමහල් අය නේ අපේ ජීවිතේ. Thus we should treat කරන්න ඕන them ඔවුන්ට by giving food and medicine. ආහාර ලබා දෙමින් බෙහෙත් ලබා දෙමින් නේ. Also we can be good listeners. අපට පුළුවන් හොඳ ඇහුම්කන් දෙන්නන් and companions to keep them happy. ඔන්න සතුටින් තියන්න ඔයාලත් එක්කම ඉන්න කට්ටිය වෙන්න පුළුවන් නේ. Also we can good listeners and companions to keep them happy. They should not be isolated in their old age. එයාලගේ වයස old age එයාලගේ වයස කාලේදී යාලව අපි එයාලව තනි කරන්න ඕනේ නැහැ කියලා තමයි අන්තිමට කියන්නේ. They should not be isolated in their old age. ඒතකොට ඔයාලට මේ විදිහට 50 60 අතර paragraph එකක් ලියන්න පුළුවන්. සරල. මේක තමයි එතකොට අපි ඔන්න first part එක අපි complete කරලා ඉවරයි. අපි second part එකත් ලබා දෙනවා. එතකොට මං හිතනවා ඔයාලට මේ අද දවසේ අපි කරපු conversation එක අපේ මේ පැහැදිලි කිරීම මේ සම්බන්ධව ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. අපිත් එක්ක අන්තිම වෙනකම් රැඳී සිටි ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි. ඔයාලගේ දැනුම මේ තුලින් වර්ධනය කරගෙන ඔයාලගේ පාස් පේපර් වල කම්ප්ලීට් කරලා ඔයාලගේ එක්සෑම් එක ජයෙන් ජයම ලබන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.